මම WDGT Gunathilaka. මම දිගාසිරි ජ්‍යෙෂ්ඨ පුරවැසි කමිටුවේ ලේකම් වශයෙන් කටයුතු කරනවා. මට අද 2011 වැඩිහිටි උළෙල අමතන්නට අවස්ථාවක් ලබා දුන්නා. ඒ අවස්ථාවෙන් මා උපරිම ප්‍රයෝජන ගත් අය කියලා මම හිතනවා. මොකද මම වැඩිහිටියන් වෙනුවෙන් අපේ සමාජ සේවා ඇමතිතුමාගෙන් ඉල්ලීමක් කළා අපේ වැඩිහිටියන්ට දීමනාව ලබා දෙන්න කියලා. ඒ වගේම එම කාල සීමාව අවුරුදු 80යි කියන එකත් පොඩ්ඩක් ආපස්සට යවන්න පුළුවන් නම් හොඳයි කියන එක මා දැනුවත් කළා. කෙසේ වෙතත් රටේ තියෙන සම්පත් ප්‍රමාණයට අනුව ලබා දිය හැකි කටයුතු පිළිබඳව එතුමා පසුව දැනුවත් කරනු ලැබුවා. ඒ වගේම මා කර කතාවෙන් පසුව සමාජ සේවා උප ඇමතිතුමා මගේ නම ඉදිරිපත් කරමින් කියා සිටියා මෙහෙම අදහසක් ඉදිරිපත් කළාය කියන එක ඉදිරියේදී ඒ පිළිබඳව යොමු වෙනවා කියන එකත්. ඉතින් ඇත්ත වශයෙන්ම වැඩිහිටියෙක් හැටියට මට ඉතා සතුටු වෙන්න පුළුවන් මේ අවස්ථාවෙන් ප්‍රයෝජන ගත්තා කියන හැටියට. ඒ වගේම අප ප්‍රදේශයේ අසල්වැසි සංවිධානයක් වන හෙල්පේජ් ශ්‍රී ලංකා ආයතනය අපේ සංවිධානය හරහා දියත් කරන බොහෝ කටයුතු වලින් අපට විපුල ප්‍රයෝජන ලබා ගන්නට හැකියාව ලැබිලා තියෙනවා. හැම විටම අපට හෙල්පේජ් ආයතනයෙන් ලබා දෙන ප්‍රතිලාභ හිමි වෙලා තියෙනවා. ඉතින් ඇත්ත වශයෙන්ම රජයෙන් ලැබෙන වගේම වෙනත් ආයතන වලින් ජාත්‍යන්තර ආධාර වශයෙන් හෝ අපට කිසියම් අපේ වැඩිහිටියන්ට දීමනාවල් ලබා දීලා අවශ්‍ය පිළිසරණ ලබා දෙන්න පුළුවන් නම් මං හිතනවා මනුෂ්‍යයන් වශයෙන් තවත් මනුෂ්‍යයෙකුට කර හැකි සේවාව වටිනාකම ඒක තමයි කියන එක. ඉතින් ඇත්ත වශයෙන්ම මේ අවස්ථාව ලබා දුන්නට ගොඩාක්ම ස්තුතිවන්ත වෙනවා.